Hello everyone. අද දවසේ මම ඔබට උගන්වන්න සූදානම් වන්නේ who question word එකක් වශයෙන් ප්‍රශ්නවාචී පදයක් වශයෙන් භාවිත කරන ආකාරය. who ගේ විශේෂත්වය තමයි who සමග කෙලින්ම අපිට ක්‍රියාපදයක් භාවිත කරන්න පුළුවන්. හැබැයි ඔබ හොඳින් මතක තියාගන්න වර්තමාන කාල වාක්‍යයක් නම් අනිවාර්යෙන් ඔබ ක්‍රියාපදය ඒක වචන කළ යුතු වෙනවා. මෙන්න බලන්න උදාහරණය කවුද ඇපල් වලට කැමති? වර්තමාන කාල ප්‍රශ්නයක් නේද? කවුද ඇපල් වලට කැමති? Who like apples නෙවෙයි. Who likes apples? like කියන ක්‍රියාපදයට s අකුර දාලා අපි ඒක වචන කළා. ඒක හොඳින් මතක තියාගන්න. තව උදාහරණයක් ගමු. කවුද අයිස්ක්‍රීම් කන්නේ? කවුද අයිස්ක්‍රීම් කන්නේ? කොහොමද මේ ප්‍රශ්නය අහන්නේ? වර්තමාන කාල ප්‍රශ්නයක්. Who eats ice cream? Who eats ice cream? අනිවාර්යයෙන්ම eat කියන ක්‍රියාපදය ඒක වචන කරන්න ඕන eats ලෙස s අකුර දාලා. හොඳයි. අපි එදිනෙදා කතනයේදී සරල වාක්‍ය බොහොමයක් මේ who සමග භාවිත කරනවා. කවුද ඔතන ඉන්නේ? කවුද ඔතන ඉන්නේ? අපි ටිකක් කළුවර වැටුණු වෙලාවක නේද? සද්දයක් ඇහුනොත් එළියෙන් අපි අහනවා කවුද ඔතන ඉන්නේ? Who is there? Who is there? there කියන්නේ එතන නැත්තම් ඔතන. කවුද ඔතන ඉන්නේ? Who is there? කවුද ගේට්ටුව ළඟ ඉන්නේ? කොහොමද ඒක අහන්නේ? Who is at the gate? Who is at the gate? කවුද ගේට්ටුව ළඟ ඉන්නේ? ඒ වගේම මෙන්න මෙහෙමත් ඔබ අහනවා. ඔයා කවුද? ඔයා කවුද? එතනදී ඔබ who is you කියලා අහන්න එපා. එතනදී you තියෙන නිසා ඔයා කවුද? who are you? අන්නේ විදියට තමයි ප්‍රශ්නය අහන්නේ. who are you? ඔයා කවුද? right. අපි අතීත කාල වාක්‍ය කිහිපයකුත් නිර්මාණය කරමු. කවුද තරඟයේ දිනුවේ? කවුද තරගයේ දිනුවේ? දිනනවා win, අතීත කාලය won. තරගයට අපි කියන්නේ game. Who won the game? Who won the game? එහෙම නැත්නම් who won the match? Who won the match? ඒ විදිහට අහන්න පුළුවන්. right. තව එකක් ගමු. කවුද මේ කේක් එක හැදුවේ? කවුද මේ කේක් එක හැදුවේ? මේ කදනවා එහි අතීත කාලය made. Who made this cake? Who made this cake? කවුද මේ කේක් එක හැදුවේ? කවුද මේ ප්ලේට් එක කැඩුවේ? කවුද මේ පිඟාන කැඩුවේ? කොහොමද අහන්නේ? break කඩනවා එහි අතීත කාලය broke. Who broke this plate? Who broke this plate? කවුද මේ ප්ලේට් එක කැඩුවේ? ඒ වගේම අපි පාසල් වල යන දරුවෝ මෙන්න මෙහෙම වගේ ප්‍රශ්න අහනවා. කවුද ඔයාගේ ප්‍රියතම ගායකයා? කවුද ඔයාගේ ප්‍රියතම ගායකයා? පාසල යන දරුවෝ ඒ වගේ ප්‍රශ්න අහනවා. කොහොමද අහන්නේ ඒක? Who is your favorite singer? Who is your favorite singer? කවුද ඔයාගේ ජනප්‍රියම ගායකයා? නැත්තම් කැමතිම ගායකයා? right. මෙහෙම ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? කවුද ලෝකයේ හොඳම ගායකයා? කවුද ලෝකයේ හොඳම ගායකයා කියලා කොහොමද අහන්නේ? හොඳම කියනකොට අපි best ගන්නවා. best කලින් අනිවාර්යයෙන්ම the දැමිය යුතුයි. Who is the best singer in the world? Who is the best singer in the world? කවුද ලෝකයේ හොඳම ගායකයා? ඒක අපිට මෙහෙම අහන්නත් පුළුවන්. කවුද ලෝකයේ වඩාත්ම ජනප්‍රිය ගායකයා? ජනප්‍රියයි කියන්න අපි ගන්නේ popular. වඩාත්ම ජනප්‍රිය කියනකොට most popular. කොහොමද දැන් ප්‍රශ්නය අහන්නේ? Who is the most popular singer in the world? Who is the most popular singer in the world? ඔය විදිහට අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙහෙම ප්‍රශ්නත් අහනවානේ පාසල් වල එහෙම. කවුද ටෙලිෆෝන් එක සොයාගත්තේ? කවුද ටෙලිෆෝනය සොයාගත්තේ? පාසල් වල මෙහෙම ප්‍රශ්න අහනවා.
කොහොමද ඒක අහන්නේ ඉංග්‍රීසියෙන්? සොයා ගන්නවට අපි කියන්නේ අලුත් දෙයක් සොයා ගන්නවට අපි කියනවා invent කියලා. එහි අතීත කාලය invented. Who invented the telephone? Who invented the telephone? කවුද ටෙලිෆෝනය සොයාගත්තේ? ඒකට උත්තරයක් දෙනවා නම් කොහොමද උත්තරයක් දෙන්නේ? Alexander Graham Bell invented it. Alexander Graham Bell invented it. Right. හොඳින් මතක තියාගන්න එහෙනම් මේ විදිහට ඔබට අහන්න පුළුවන් ඕන තරම් ප්‍රශ්න. Right. එහෙනම් ඔබ මේ වීඩියෝ එක බලලා පුළුවන් නම් comment section එකේ වාක්‍ය දෙක තුනක්, ඒ කියන්නේ ප්‍රශ්නවාචී වාක්‍ය දෙක තුනක් පුළුවන් නම් comment කරගෙන යන්න. ඒ වගේම යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්නත් ඕන. Right. හරි. එහෙනම් අපි තව අලුත් lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.